තාවනේ. මේ පුතේ බඩගිනි ටිකක් කඩවලා හවසට සම්බන්ධයි. හවසට සාමාන්‍ය පුළුවන් නේද? බඩගිනි ටිකක් පැහිලා දෙන්නේ කඩන්න ඕනේ. ඔව් නේ දැන් නම් හොඳට පැහිලා. ඔව්. තාත්තා වාඩින් බත් ටිකක් කන්නේ. කමු. කියලා ඉවරයි. හවසට වහිනවා මේක. ලොකුවම එන්නේ කියලා උදේ ගියා තාත්තේ ඒ අලු කෙසෙල් කනක් කපලා මාත් ඇවරියක් කරන් ආවා. බලන්නකෝ තාත්තේ අලු කෙසෙල් වලින් මං කඩලට් හැදුවා ඒක රසයි. තාත්තේ ඔය බඩින්ගුරු ටික අරන් එන්න. මේක නම් හොඳටම දරු කරලා. මේක තියාගන්න ඕන පුච්චන්න. තාත්ති වෙන ලුණු වතුර එක ගෙනාවා. කවදා දලුවෙන්නේ ඉක්මනට තැම්බිලා. හොඳට තැම්බිලා. ආයි දෙකක් පිච්චෙන්න දාන්න ඕනේ. බඩින්ගුරු ටික නම් හොඳ ගානට තාත්තේ පැහිලා තියෙන්නේ. ගොඩාක් පැහිලත් නැහැ ගොඩාක් කළුත් නැහැ. තම්බන්න හොඳ ගානක්. පිච්චෙන්නත් දෙකක් දැම්මම. දැන් තාත්තේ කන්නේ. දැන් පිච්චිලා ඇති. තාත්තේ පුච්ච බඩින්ගුරු කරලා දෙන්නද? එපා. මට ඕක ටිකක් හපන්න අමාරුයි. දලුවේ උනාට තාත්තේ. ඕන්න.